කොහොමද කට්ටියට? ඔන්න ඉතින් පොරොන්දු වුණ විදිහටම කලින් අපේ තාරකා විද්‍යා වීඩියෝ සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එකත් එක්ක තමයි ඔයාලා දැන් එකතු වෙලා ඉන්නේ. ඉතින් කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒකත් ගිහිල්ලා බලන්න. වම් පැත්තේ උඩින් යන link එකෙන් ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. description එකෙත් link එක දාලා තියෙන්නේ. කලින් වීඩියෝ එක අපි නැවැත්තුවේ තරුවක් මැරෙන විදිහ ගැන ඉගෙන ගමු කියලා. ඉතින් මේ තියෙන්නේ ඒ වීඩියෝ එක. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා දැනුම් පොඩ්ඩගේ අලුත් යාළුවෙක් නම් subscribe කරලා එකතු වෙන්න දැනුම් පොඩ්ඩත් එක්ක. අපි යමු වීඩියෝ එකට. තරුවක් මැරෙන හැටි. තරුවක පැවැත්ම තීරණය වෙන්නේ සම්පූර්ණයෙන්ම රසායනික ප්‍රතික්‍රියා මත. අපේ සූර්යයා වගේ ගොඩක් තරුවල හයිඩ්‍රජන් හීලියම් බවට පත් වෙද්දී පිට කරන අධික තාපය නිසා මතු පිට ගිනි ගන්නවා. ඒ ආලෝකය තමයි තරුවක දිලිසීමට හේතුව වෙන්නේ. මේ හයිඩ්‍රජන් හීලියම් බවට පත් වෙන ප්‍රතික්‍රියාව විද්‍යාඥයෝ හඳුන්වන්නේ න්‍යෂ්ටික විලයනයක් කියලා. මීට අමතරව තරුවක ස්කන්ධයෙන් ඇති කරන ගුරුත්වය නිසා විලයනයෙන් සෑදෙන උණු ප්ලාස්මාව වගේ කොටස තරුවේ මධ්‍යයට වේගයෙන් තල්ලු කරනවා. මධ්‍ය දෙසට තිබෙන ඇදගැනීමේ බලය සහ රසායනික ප්‍රතික්‍රියාවලින් ඉවතට පිට වෙන්න හදන ශක්තිය සමතුලිතතාවයේ පවතින තාක්කල් තාරකාවක් ස්ථායී ලෙසින් පවතිනවා. කොහොම හරි මේ ප්‍රතික්‍රියාවන් හේතු වෙන්න අන්තිමේදී තරුවේ තියෙන හයිඩ්‍රජන් ඉවර වෙනවා. ඒ කියන්නේ ෂය වෙලා යනවා. එතකොට කලින් නිපදවනු හීලියම් වලින් න්‍යෂ්ටික විලයනයේ ප්‍රතිඵලයක් විදිහට ඔක්සිජන් සහ කාබන් නිර්මාණය වෙන්න පටන් ගන්නවා. ඊට වඩා තද මූලද්‍රව්‍යයක් බවට විලයනය වෙන්නට අවශ්‍ය තරම් ගුරුත්වයක් ලබා දෙන්න තරුවේ ස්කන්ධය ප්‍රමාණවත් වෙන්නේ නැති නිසා නිපදවන ඔක්සිජන් සහ කාබන් තරුවේ හරේ ඒ විදිහටම රැඳෙනවා. මේ විදිහට තරුවේ ඉතිරි මූලද්‍රව්‍ය සියල්ලම දැවී යද්දී ඒ තරුව රතු පාට යෝධ තාරකාවක් බවට පත් වෙනවා. අපගේ සූර්යයාටත් මැරෙන්නකොට වෙන්නේ මේ ක්‍රියාවලියම තමයි. අපේ සූර්යයා රතු පාට යෝධ තාරකාව බවට පත් වෙද්දී සූර්යයාත් පෘථිවි කක්ෂය ළඟට එනකම්ම ප්‍රසාරණය වෙනවා. එතකොට පෘථිවියත් විනාශ වීම අනිවාර්යයෙන්ම සිද්ධ වේවි. ඒ වගේ දෙයක් වෙන්න තව අවුරුදු බිලියන 5ක් විතර යනවා කියලා තමයි කියන්නේ. කොහොම හරි විශාල වුණු තාරකාව අන්තිමේදී දූවිලි වලාකුළක් බවට පත් වෙනවා. එතකොට මැද තිබුණු ඔක්සිජන් සහ කාබන් පිරුණු හරය විශ්වයට නිරාවරණය වෙලා සුදු වාමන තාරකාවක් බවට පත් වෙනවා. මේ වාමන තාරකාව වටේට හැදුණු දූවිලි වලාකුළ තවත් අවුරුදු ගාණක් යනකම් තියෙනවා. ඒ වගේ වලාකුළක් ග්‍රහ නෙබියුලාවක් කියලා තමයි හඳුන්වන්නේ. හරි යාළුවනේ. ඉතින් ඔයාලට තේරෙන්නේ නැති තරුවක් මැරෙන්නේ කොහොමද කියලා අපේ වීඩියෝ සීරීස් එක අපි ඉස්සරහට කරගෙන යමු. ඊළඟ වීඩියෝ එකෙන් අපි ආයිමත් නියුට්‍රෝන තාරකා ගැන කතා කරමු. මේ වීඩියෝ එකෙන් ඔයාලා අලුතෙන් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම තමයි ඔයාලගේ අදහස් ප්‍රශ්න හැම දෙයක්ම පහලින් කමෙන්ට් කරලා කියන්න. දැනුම් පොඩ්ඩ අනිවාර්යයෙන්ම ඔයාලට රිප්ලයි කරනවා. ගිහින් එන්නම් යාළුවනේ ඊළඟ එපිසෝඩ් එකෙන් හම්බ වෙමු.